බෑග් එහෙම තියෙනවා ලස්සනේ බලන්න. ගිෆ්ට් වලට දෙන්න පුළුවන්. හැබැයි මේ එතන ගණන්. අර එහෙ තමයි ලාභයි. ලිස්බන් වල ලාභයි. මේක අර මේ. එදා අර අපි ගිය දිහත් බඩ ලාභයි නේ. ඔව්. ඒ ඒ හරිය තිබුණා මේ බෑග් ලාභට. ඒ වුණාට නංගි යුරෝ 10ට මේ චයිනා එකෙත් තිබ්බ බෑ. යුරෝ 10ට නේද? ඒත් ඉතින් යුරෝ 10ක් කියන්නේත් ඉතින් ලංකා මුදලින් රුපියල් 3000ක් විතරනේ. ඕවා ඉතින් අර ගිෆ්ට් වලට හොඳයි මේ දෙන්න මතක් වෙන්න. පෘතුගාල් මතක් වෙන්න. මොන හරි ඉතින් අරන් යන්න ඕනේ. බලමු. අපිට මේකනේ අරන් යන්න. නෑ පාඩු නෑ අක්කේ. දැන් ඉතින් මෙහෙමයි. මේඩ් ඉන් ලිස්බන් මේ මොනවාද මේඩ් ඉන් පෘතුගාල් ඒවා කොහොමත් ලංකාවෙත් ගණන්නේ ගන්නවා නම් එහෙම ෂොප් එකකට ගිහින් ගන්න එපා. එතකොට ටැක්ස් වැදෙනකොට අනම්මනම් වෙනකොට ඉතින් රුපියල් 3000කට වැඩි වෙනවා නේ. බඩු ගණන් බෑග් වල ගණන්. මෙහෙන් ගන්නවා නම් ඉතින් මෙහෙ දේවල් ඉතින් අර ආසාවට ගිහින් තියාගන්න හොඳ මතක් වෙන්න.